පොල් වතුරට සීනි දමා කවලම් කර බෝතලයකට දමා දවසක් පමණ තබා ගන්න. පසුව කෝප්පයක් ගෙන එයට සීනි බීට්ස් දමා මද රසමි උණු වතුර දමා කවලම් කර විනාඩි 5ක් වසා තබන්න. මැටි මුට්ටියක් ගෙන එයට හාල් පිටි දමා සකසා ගත් ඊස්ට් මිශ්‍රණය සහ සාදා ගත් පොල් වතුර දමා හොඳින් කවලම් කරන්න. පසුව රෙදි කෑල්ලක් ගෙන මුට්ටියේ කට වසා හුලං නොවදින සේ පැය 5ක් පමණ තබන්න. පසුව පොල් කිරි ටික ටික කර හොඳින් කවලම් කර විනාඩි 10ක් වසා තබන්න. ඉන් පසුව රස අනුව ලුණු එක් කරගන්න.